සුබ දවසක්. HTML page එක දවසින් දවස ලස්සන කරගෙන යනකොට ඔන්න අද දවසේ සූදානම් වෙනවා තවත් අලුත් දෙයක්, වටින දෙයක් කියලා දෙන්න. එහෙනම් අද අපි ඉගෙන ගමු කොහොමද HTML page එකට radio button එකතු කරන්න කියලා. මේ ටැග් එකත් නිර්මාණය වෙන්නේ අර බොඩි ටැග් එක ඇතුළෙම තමයි. හැබැයි ඔබට මතක ඇති මින් පෙර හැම අවස්ථාවකටම එක ආවේනික ටැග් එකක් තිබුණා. මේ දේ එහෙම නැත්නම් රේඩියෝ බටන් අපි ඉස්සරහට කතා කරනවා තව මේ වගේ ඔප්ෂන් ලබා ගන්න පුළුවන් බටන් සම්බන්ධයෙන් ඒ හැම එකක්ම තවත් ආකෘතියක් යටතේ තමයි නිර්මාණය වෙන්නේ. කියන්නේ එක උත්තරයක් නෙවෙයි තියෙන්නේ. උත්තර කිහිපයකින් එකක් තෝරගන්න තියෙන්නේ. එතකොට අපි මේකට කියනවා මේ ෆෝම් එකක් ඇතුලේ නිර්මාණය කරනවා කියලා. එතකොට ෆෝම් ඔප්ෂන් මේ බොඩි ඔප්ෂන් එක ඇතුලේ ෆෝම් කියන ටැග් එක ඇතුලේ තමයි මේ සියලුම දේ නිර්මාණය වෙන්නට ඕනේ. ඒකින්ද අපි බලමු කොහොමද මේක නිර්මාණය කරන්නේ කියලා. අපි මෙතන මේ විදිහට සටහන් කරනවා ෆෝම් කියලා. FORM. එතකොට ෆෝම් ටැග් එක ඇතුලේ තමයි මේ දේවල් නිර්මාණය වෙන්නේ. ෆෝම් ටැග් එක ඇතුලේ මම ප්‍රශ්නයක් දෙන්න ඕනේ. ප්‍රශ්නෙට අදාළව තමයි අපිට රේඩියෝ බටන් හරහා උත්තර ලැබෙන්නේ. එතකොට ප්‍රශ්නේ සාමාන්‍ය විදිහට ඔයාලට ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි අර ෆොන්ට් සෙටින්ග්ස් වලින් එහෙම ටැග් එක හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට මතක ඇති අපි මාතෘකාව සඳහා වෙනම H එකේ ඉඳලා H6 වෙනකම් එක එක sizes තියෙන ටැග් ටිකක් තෝරගත්තා. ඔයාලට එහෙමත් ටැග් එකක් තෝරගෙන අවශ්‍ය වචනය ටයිප් කරගන්න පුළුවන්. මම ඒකින්ද H2 එකට තියෙන ෆොන්ට් සයිස් එකට අදාළව මම which country do you live කියලා මේ විදිහට ප්‍රශ්නයක් අහනවා. මේ විදිහට ප්‍රශ්නේ අහලා ඊට පස්සේ මට පුළුවන් ඔප්ෂන් පුංචි බ්‍රේක් එකක් දාලා මගේ ඔප්ෂන් ටික ලබා දීම සිද්ධ කරන්න. මම මෙතන පුංචි වැරද්දක් කරලා තියෙනවා. මෙතන H2 එක වහලා නැහැ. මේ විදිහට අපි මෙතනින් එහාට H2 එක අවශ්‍ය නැත්තම් මට මේක ආවරණය කරගන්න පුළුවන්. ඊළඟට අපිට ඕනනම් මෙතනදී ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. නැත්තම් මම මුලින්ම ඔප්ෂන් අපිට වැදගත් කොටස ඔප්ෂන් බටන් එහෙම නැත්නම් රේඩියෝ බටන් හින්දා මම ඒක සටහන් කරලා දෙන්න. ඒකට අපි මුලින්ම ටැග් එකක් ඕපන් කරනවා. එතන සටහන් කරනවා input පුංචි ඉඩක් තියලා type සමානයි උඩුකම ඇතුලේ රේඩියෝ කියලා සටහන් කරනවා. ඒ කියන්නේ අපි මේ input type එක මේ රේඩියෝ බටන් හරහා තමයි මේකට අදාළව පිළිතුරු ලබා දෙන්න සූදානම් වෙන්නේ කියලා මේ සටහන් කරන්නේ. input type radio කියලා සටහන් කරලා මේ විදිහට මම ටැග් එක වහනවා. ඒ රේඩියෝ ඔප්ෂන් එකේ එන්න ඕන වචනේ මොකක්ද කියලා මෙතන සටහන් කරනවා. මම මුලින්ම ශ්‍රී ලංකා කියලා මේ විදිහට සටහන් කරනවා. ඊට පස්සේ මෙතනින් අපිට ඔප්ෂන් එක ඉවරයි. හැබැයි මෙතන අපිට ඕන නම් බ්‍රේක් එකක් දාගන්න පුළුවන්. මොකද බ්‍රේක් එකක් දැම්මේ නැති වුණොත් මේ රේඩියෝ බටන් ටික ඔක්කොම මේ විදිහට හරහට තමයි එන්නේ. ඒකින්ද අපි එක පෙළට පහළට එන්න මේ විදිහට හදාගමු. මම තවත් එකක් පෙන්නන්නම්. input type අර විදිහටම සමානයි රේඩියෝ බටන් එකෙන් තමයි අපිට ඕනේ. ඒක ජපාන් මේ විදිහට දාලා මම එතනටත් බ්‍රේක් එකක් දාගන්නවා. හරි මේ විදිහට මම සටහන් කරගත්ත කිහිපයක්. ඊළඟට අපිට පුළුවන් මේක අවසන් කරන්න. මේක අවසන් කරන්නේ අපි මේ විදිහට ෆෝම් එක අවසන් කළා. මේ ෆෝම් එකට අදාළ සියලුම කරුණු අවසන් කියන්න ෆෝම් එකෙන් තමයි අපි මේ විදිහට ටැග් එක ක්ලෝස් කරන්නේ. එහෙනම් අපි බලමු ෆයිල් ගිහිල්ලා සේව් කරලා කොහොමද අපේ ડોකියුමන්ට් එක එන්නේ කියලා. මම රිෆ්‍රෙෂ් කරන්න. මෙන්න අපිට එනවා which country do you live කියලා ප්‍රශ්නයක් අහලා තිනවා. ඒකට උත්තර ටික දීලා තියෙනවා. ඔන්න මම ශ්‍රී ලංකා කියලා සටහන් කරනවා. මෙතන ඔන්න බලන්න පුංචි වැරද්දක් ඔබට පේනවා ඇති. මට එක ඔප්ෂන් එකයි තෝරන්න ඕනේ. මේ කියන්නේ මට ශ්‍රී ලංකාව විතරයි තෝරන්න ඕනේ. හැබැයි මෙතනදී ශ්‍රී ලංකා තෝරනවත් එක්කම අනිත් ඒවත් තෝරන්න අවස්ථාව දෙනවා. ඒ කියන්නේ
රේඩියෝ බටන් එකෙන් අදහස් කරන්නේ එකයි තෝරන්න පුළුවන්. එකක් තේරුවොත් අනිත් එක අයින් කරන්න වෙනවා. ස්ත්‍රී නම් පුරුෂ නෙවෙයි. පුරුෂ නම් ස්ත්‍රී නෙවෙයි. හැබැයි මෙතනදී හැම රටක්ම සිලෙක්ට් කරන්න දෙනවා. එහෙනම් එතන පුංචි වෙනසක් කරන්න තියෙනවා. අපි බලමු ඒ වෙනස කරන්නේ කොහොමද කියලා. ඒ වෙනස හදන්නේ පුංචි වෙනසයි කරන්න තියෙන්නේ මම පෙන්නන්නම්. මේ රේඩියෝ බටන් කියන තැනට ඉස්සරහින් මේ ටැග් එක ඇතුලෙන් පොඩි ස්පේස් එකක් තියලා මම මෙතන සටහන් කරනවා name සමානයි 1 කියලා. මෙතන 1 නැතුව පහරි ඕන එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන සටහන් කරන්නේ මෙන්න මේකම අපි මම මෙතන control C එක copy කරගෙන මේ හැම තැනටම මේකම අපි සටහන් කරනවා. මේ විදිහට එකම දේ සටහන් කරනවා. එකෙන් කියන්නේ මේ අවස්ථාවට මේක දෙන්න. එතකොට දෙවනියට අපි ජපන් තේරුවොත් මේ name 1 වෙනුවට ජපන් කියන එක තමයි ආදේශ වෙන්නේ. ඒ කියන්නේ එකම හිස් තැනකට මේ එකින් එක මාරු වෙවි ආදේශ කිරීමක් මිසක්කා එක විදිහට ඔක්කොම සටහන් කරන්න බෑ කියන එක තමයි මෙතනින් අදහස් කරන්නේ. කියන්නේ මේ අපි කිව්වොත් උදාහරණයකට මම හිස් ඉඩක් තියලා තියෙනවා. ඒ හිස් ඉඩ එක කියලා නම් කරලා තියෙනවා. ඒ එකට එක්ක ශ්‍රී ලංකා, එක්ක ජපාන්, එක්ක ඉන්දියා ඔය කියන කොටස් වලින් එකයි දාන්න පුළුවන්. ඔක්කොම ඒ එක හිස් ඉඩේ දාන්න බෑ කියන එක තමයි මෙතන සටහන් කරලා තියෙන්නේ. ඒකයි එකම නමින් මේවා හැඳින්නුවේ. අපි බලමු මේක හරියනවද කියලා. මම මේ විදිහට සේව් කරලා අපි බලමු රිෆ්‍රෙෂ් කරලා ඔන්න දැන් මම ශ්‍රී ලංකා දැම්මා. ඔන්න ජපාන් දානකොට ඔන්න බලන්න ශ්‍රී ලංකා දැම්මා. ජපාන් දානකොට ශ්‍රී ලංකා කියන අවස්ථාව අයින් වෙලා තමයි ජපාන් කියන අවස්ථාවට එන්නේ. රේඩියෝ බටන් එකේ සත්‍යම කාර්යය මෙන්න මේක. ඒ කියන්නේ එක ඔප්ෂන් එකයි තෝරන්න පුළුවන්. එතකොට අනිත් එක අයින් වෙන්න ඕනේ. එහෙනම් දැන් සාර්ථකව ඔයාලට රේඩියෝ බටන් එකක් නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. මේ වගේ විවිධ ප්‍රශ්න අහලා විවිධ විදිහට රේඩියෝ බටන් නිර්මාණය කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේ විදිහට හරහට රේඩියෝ බටන් නිර්මාණය කරන්න වැඩි දෙයක් කරන්න නෑ. මොකද්ද කරන්න ඕනේ? මම දැම්මා මෙතන බ්‍රේක් කරලා ඒ විදිහට ඔයාලා බ්‍රේක් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. එතකොට ඔක්කොම රේඩියෝ බටන් ටික හරහට ලබා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් ඊළඟ දවසේ අලුත් කොටසකින් අලුත් වීඩියෝ එකකින් ඔයාලගේ HTML page එක තවත් ලස්සන කරන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා ඔබට සුබ දවසක්.